සදහම් සිසිලසින් හදවත් සනසාලන ආමිස සහ ප්‍රතිපත්ති පූජාවන්ගෙන් පූජනීය වූ අටමහා කුසල් අතරින් අග්‍රගණ්‍ය වූ උතුම් කඨින චීවර පූජා මහෝත්සවයට සමගාමීව දොම්පේ ශ්‍රී කල්‍යාණ ධර්මාශ්‍රමයේ මෙවරත් පවත්වනු ලබන වස්සානයේ දහම් අමා වැස්ස ධර්ම දේශනාමය පින්කම් මාලාව එළඹෙන අගෝස්තු 1 වනදා සිට ඔක්තෝබර් 31 වනදා දක්වා සෑම සෙනසුරාදාවකම සවස 5 සිට අගෝස්තු මස පැවැත්වීමට නියමිත ධර්ම දේශනා මාලාව අගෝස්තු 1 සෙනසුරාදා හොරණ කුඹුක සිරි වජිරඥාන ධර්මායතනාධිපති මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේ ආචාර්ය අභිධර්මාචාර්ය පූජ්‍යපාද ගල්කිස්සේ සෝමානන්ද ස්වාමීන් වහන්සේ. අගෝස්තු 8 සෙනසුරාදා කොළඹ මහානාම විද්‍යාලයේ නියෝජ්‍ය විදුහල්පති පොල්ගස්ෝවිට සඳමෙත් අරණ සෙනසුනෙහි ප්‍රධාන අනුශාසක සහ නිර්මාතෘවර ශාස්ත්‍රපති පූජ්‍යපාද සියඹලාගොඩ ධම්මින්ද ස්වාමීන් වහන්සේ. අගෝස්තු 15 සෙනසුරාදා කොළඹ 7 ජාත්‍යන්තර විපස්සනා භාවනා මධ්‍යස්ථානය සහ වෑඋඩ දොඩම්තලාව ධම්මගිරි ආරණ්‍ය සේනාසන වාසී ශාසන කීර්ති ශ්‍රී විනයාචාර්ය පූජ්‍යපාද පුහුල්වැල්ලේ සාරද ස්වාමීන් වහන්සේ. අගෝස්තු 22 සෙනසුරාදා මොරටුව ගොරකාන කදුරුදුව ශ්‍රී දීපාරාම විහාරාධිකාරී ධර්මාචාර්ය ශාස්ත්‍රපති රාජකීය පණ්ඩිත පූජ්‍යපාද හැඩිගල්ලේ චන්ද්‍රාලෝක ස්වාමීන් වහන්සේ. අගෝස්තු 29 සෙනසුරාදා කඩුවෙල තුන්නඳහේන සිරි සුධර්මායාන අන්තර්ජාතික සෙනසුනෙහි සේනාසනාධිපති ඉතාලියේ පෙස්රෝ ශ්‍රී ලංකා බෞද්ධ විහාරයේ ගරු විහාරාධිපති පූජ්‍යපාද කොටිකාවත්තේ ධම්මකුසල ස්වාමීන් වහන්සේ. සැප්තැම්බර් මස පැවැත්වීමට නියමිත ධර්මදේශනා මාලාව සැප්තැම්බර් 5 සෙනසුරාදා දෙකටන නාමලුව පුරාණ විහාරාධිපති විශ්ව කීර්ති ශ්‍රී ධම්මබාණී විද්‍යා විශාරද ශාස්ත්‍රපති පූජ්‍යපාද වෙන්නවත්තේ රතනජෝති ස්වාමීන් වහන්සේ. සැප්තැම්බර් 12 සෙනසුරාදා ගම්පහ සඳුන් උයන සදහම් සිසිල සෙනසුනේ අනුශාසක ශාස්ත්‍රපති පූජ්‍යපාද සගම අනෝමදස්සී ස්වාමීන් වහන්සේ. සැප්තැම්බර් 19 සෙනසුරාදා රත්මලාන ජයසුමනාරාම පුරාණ විහාරාධිකාරී ශාස්ත්‍රපති රාජකීය පණ්ඩිත පූජ්‍යපාද කන්දගෙදර සෝභිත ස්වාමීන් වහන්සේ. සැප්තැම්බර් 26 සෙනසුරාදා ගොතටුව චන්දන විහාරයේ විහාරාධිපති මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේ ආචාර්ය ශාස්ත්‍රපති රාජකීය පණ්ඩිත පූජ්‍යපාද හිඟුරේ පඤ්ඤාසේකර ස්වාමීන් වහන්සේ. ඔක්තෝබර් මස පැවැත්වීමට නියමිත ධර්මදේශනා මාලාව ඔක්තෝබර් 10 සෙනසුරාදා පිළිමතලාව ඓතිහාසික ලංකාතිලක රජමහා විහාරවාසී ශාස්ත්‍රපති පූජ්‍යපාද නේතියාගම චන්දිම ස්වාමීන් වහන්සේ. ඔක්තෝබර් 17 සෙනසුරාදා නුගේගොඩ ගංගොඩවිල පඤ්ඤෝදයාරාමය ගාල්ල උණවටුන පීල්ලගොඩ චෛත්‍යාලංකාරය යන උභය විහාරාධිපති කොළඹ විශ්වවිද්‍යාලයේ කථිකාචාර්ය ආචාර්ය පූජ්‍යපාද මඩිහේ සුගතසිරි ස්වාමීන් වහන්සේ. ඔක්තෝබර් 24 සෙනසුරාදා මිරිහාන ශ්‍රී විවේකාරාම විහාරවාසී වැල්ලවත්ත ශ්‍රී ධර්මෝදය පිරිවෙන් ආචාර්ය ශාස්ත්‍රපති රාජකීය පණ්ඩිත මනෝවිද්‍යා උපදේශක පූජ්‍යපාද කුට්ටිකුලමේ පේමාලංකාර ස්වාමීන් වහන්සේ. ඔක්තෝබර් 31 සෙනසුරාදා විචිත්‍ර ධර්ම කථික පූජ්‍යපාද දෙමටගොඩ අනෝමදස්සී ස්වාමීන් වහන්සේ. ඔක්තෝබර් 3 සෙනසුරාදා සවස ශ්‍රී කල්‍යාණ ධර්මාශ්‍රම පරිශ්‍රයේ පැවැත්වෙන වාර්ෂික නෙළුම් මල් පූජෝත්සවයට සහසම්බන්ධ වී ඔබත් ඒ උතුම් පින්කමෙහි කොටස්කරුවෙකු වන්න. වස්සාන තුන් මාසය පුරා පැවැත්වෙන මේ උතුම් ධර්මදේශනා සඳහා පින් කැමැති ඔබටත් දායක විය හැකි. අමතන්න 0766 37 47 47..